හලෝ යාළුවනේ, සාදරයෙන් පිළිගන්නවා මගේ චැනල් එකේ තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක්. අද ගෙනල්ලා තියෙන වීඩියෝ තමයි යාළුවනේ, අලුතෙන් කාෆ්ලෑන්ඩ් මැප් එකක් ඇවිල්ලා තියෙනවා යාළුවනේ. ඒක අර ක්ලබ් එක ආතල් එකක් තියෙන එකේ සුපිරි නටන්න ආතල් එකට තියෙන යාළුවනේ. ඉතින් වාසියක් වෙයි, වාසියක් තමයි ඒක නම් ඈ. ගෑණින් නම් සුපිරිම ඉවෙන්ට් එකක් ඒක. ඉවෙන්ට් එක කියන්නේ කාෆ්ලෑන්ඩ් මැප් එකක්. ඉතින් යාළුවනේ අපි යන් ඒක කොහොමද ඒකට යන්නේ කියලා තමයි යාළුවනේ අද ගෙනලා තියෙන යාළුවනේ. ඉතින් වාසියක් ඒ කියන වීඩියෝ එක ගැන සුපිරියන් වාසියක් නම් අනිවාර්යයෙන් YouTube channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න වගේ මතේ එන අපි යන් වීඩියෝ එකට. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ යන්න ඕන කාෆ්ලෑන්ඩ් එකට මේ කලින් යන්න තිබ්බේ මෙතනින්. කලින් මෙතනින් යන්න, මෙතනින් යන්න තියෙන්නේ. දැන් ඕනේ යන්න. ඉතින් යාළුවනේ සෙම්රි සවත් එක්ක යාළුවනේ ඔයා මේ මෙතනදී සර්ච් කරන්න තැන. ඒ සර්ච් කරන තැනට ගිහිල්ලා, මං දාලා ඇති, මොකද්ද කෝඩ් එකක්. ඒ කෝඩ් එක ගිහලා මොකද්ද එතන ගිහලා පේස්ට් කරන්න, පේස්ට් කරලා සර්ච් දෙන්න, සර්ච් ඔන්න ආවා. යාළුවනේ ඉතින් මේක ඩවුන්ලෝඩ් කරන්න ඕනේ MB 16 ගාණක්. ඒක ඩවුන්ලෝඩ් කරන්න, ඩවුන්ලෝඩ් කරලා අපි යන්න ඕනේ ප්ලේ සෝලෝ ප්ලේ කියලා තියෙන ඒකට යන්න ඕනේ. ඊට පස්සේ යාළුවනේ මම මැච් එකට වැටෙනවා. ඉතින් මැච් එකට වැටෙනකන් ඉන්න ඕනේ. මරු මාතලක් යාළුවනේ අපිට එතන රිමෝට් උත් තියෙනවා, මේ රිමෝට් උත් දාන්න පුළුවන්. වෙන මාතලක් ඒක නෑ ඈ. හිමිසාව යාළුවනේ අසනීප වෙලා තියෙන්නේ. මේකේ මොකද්ද කියලා දන්නේ නෑ, වෙන භාෂාවකින් දාලා තියෙන්නේ. අපි යන් මේ ෆ්‍රී ෆයර් ක්ලබ් කියලා තියෙන්නේ. මේ තියෙන්නේ මෙතන. මේක වෙන්න අඩ බැරි සෝෂල් කියලා මේ රූපයක් තියෙන්නේ, රූපෙට උඩින් තියෙන ෆ්‍රී ෆයර් ක්ලබ් කියලා. පොඩ්ඩක් ඉන්න යාළුවනේ, ඉතින් මේක වැටෙනකම් ටිකක් වෙලා යනවා. හරි යාළුවනේ, ඔන්න වැටුණා. මේ තියෙන යාළුවනේ මෙතන රිමෝට් තියෙන යාළුවනේ ඇත්තටම කියන්නේ සුපිරි රිමෝට් එකක් තියෙන මේ අමුතු ඒවා. ඉතින් යාළුවනේ ඔයගොල්ලෝ මේ කෙලින් පාර යන්න ඕනේ, මට වැරදුනා. මේ කැමති රිමෝට් එකක් දාගෙන යන්න පුළුවන් උඩ ඉන්න. ඔය ඉතින් පින් නැත්තම් යාළුවනේ මේ යන්න ඕනේ, මෙහෙන් යත ඒකි. ආතල් එකක් ඈ. හිතන්න මේ රවුම් ටිකෙන් යන්න ඕනේ. අපෝ. ඔය තියෙන ඔය සවුන්ඩ් වැඩි කරන්න, සවුන්ඩ් අඩු කරලා ඇත්තේ. ඔය තියෙන ඇහෙනවද? සුපිරියක් කරන්නේ ඔය නෝ සවුන්ඩ් අඩු කරගන්න. ඉතින් යාළුවනේ සුපිරියක් තමයි මේ කරන් ඈ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට ඉතින් අතලින් නට නට ඉන්න තමයි තියෙන්නේ. මේ ඉමෝට් කෝච් එක එහෙම හෙඩ්සෙට් එකක් තියෙන මේ යට යට යද්දි මේකක් තියෙනවා. කොයි වැටෙන්නේ නෑ. ඔය සුපිරි ඉමෝට් එකකුත් තියෙනවා. මේ වාසියක් ඔයාලට එදි. යාළුවනේ මෙතෙන්ට ගිහිල්ලත් කරන්න පුළුවන්. කොහොමද වාසිය? ඔය ඉතින් වීඩියෝ එක සුපිරියක් විදිහට අනිවාර්යයෙන්ම අපේ මැප් එකත් අර කාෆ්ලෑන්ඩ් එකෙන් එක එක හම්බෙන්නේ. ඒකත් හරියනවද මං හිතන්නේ? ඒක උඩට යනවා මං හිතන්නේ ඊළඟට. කොහොමද ආතල් එක? හතර වටේට යන්න තියෙන්නේ. මෙන්න උඩ. මෙන්න එළිය. සුපිරි යාළුවනේ මේක නම් ආතල් එකක් නේ. දැන් එක මේ වගේ ආතල් එකක් නම් දීලා නෑ කලින්. දීලා ඇති මං දන්නේ නෑ. සුපිරියක් කියන්නේ යාළුවනේ ඔය ඉන්න කියන්නේ ඉතින් මැච් එකට. මැච් එක මේ. මැච් එක යාළුවනේ. ඉතින් යාළුවනේ සුපිරියක් දන්නේ නෑ. සුපිරියක් වෙයි කියලා තියෙන වීඩියෝ එක ඔයගොල්ලෝ මේ දන්නේ නැහැ. මාත් මෙහෙ අමාරුවෙන් ඔය කෝඩ් එක හොයාගත්තේ. සුපිරියක් කියලා හිතේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලෝ අනිවාර්යෙන් යන්න. ආතල් එකක් ඈ. මේ ලයිකුත් තියෙනවා මට සිරි වෙනවා. 1,95,000 ගාණක් තියෙනවා. සුපිරි යාළුවනේ. ඉතින් යාළුවනේ ඔයගොල්ලන්ට පොඩි දෙයක් කියන්න තියෙනවා. මට ස්පොන්සර් කරගන්න ඕන නම් මගේ චැනල් එකෙන් ඔයාලට තියෙන ඉක්මනට මගේ මොකද්ද මගේ මට WhatsApp message එකක් දාන්න යාළුවනේ. ඒක තියෙනවා ඩිස්ක්‍රිප්ෂන් එකේ. එහෙනම් අනිවාර්යෙන් යන්න මේ කෝඩ් එකක් තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ යාළුවනේ. ඒක නම් මතක් කරලා ඒක කොපි කරගෙන යන්න නැත්තම් හොයාගන්න බැරි වෙයි ඔයගොල්ලන්ට. එහෙනම් අද ගැන වීඩියෝ එච්චරයි. එහෙනම් අපි.